සුබ දවසක් වේවා. අදත් අපිත් එක්ක එකතු වෙලා ඉන්න යාළුවෝ හැමෝටම අදත් ඉතින් වෙනද වගේම ඔයාලට වටිනම වටිනම වීඩියෝ එකක් අරන් මම ඇවිල්ලා තියෙනවා ඔයා ගාවට. අපි වැඩි කතා නැතුව එහෙනම් යමු වීඩියෝ එකට. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් අරන් ඇවිල්ලා තියෙන්නේ Grammarly Pro කොහොමද සතයක්වත් වියදම් කරන්නේ නැතුව ෆ්‍රී යූස් කරන්නේ කියලා. ඔයාලා සමහර විට දන්නවත් ඇති මේ Grammarly ලා, එයාලා බ්‍රෑන්ඩ් එක රීබ්‍රෑන්ඩ් කරලා Superhuman Go කියලා AI integrate කරපු ටූල් එකක් හඳුන්වලා දීලා තියෙනවා. ඔයාට මේ Grammarly Pro කියන එක ගත්තාම ඒ Superhuman Go කියන එකත් ෆ්‍රී හම්බ වෙනවා. අපි බලමු මේ Superhuman Go කියන්නේ ඇත්තටම මොකක්ද කියලා. ඔයා Grammarly extension එක ඉන්ස්ටෝල් කරලා තියෙනවා නම් ඔයා ඒ එක්ස්ටෙන්ෂන් එකට ගියාට පස්සේ එතන ඔයාට පේනවා Use Superhuman Go කියලා ෆීචර් එකක් අලුතෙන් ඇඩ් වෙලා තියෙනවා. ඔයා ඒක ඔන් කරලා බලන්න. ඒක ඔන් කරාම ඔයාට පේනවා බ්‍රවුසර් එකෙන් පැත්තකින් ඇවිල්ලා තියෙනවා, Superhuman Go කියන අයිකන් එක. ඔයා ඒක ක්ලික් කරලා බලන්න. එතකොට ඔයාගේ බ්‍රවුසර් එකේ සයිඩ් පැනල් එකක් ඕපන් වෙනවා. ඔයාට ඒ සයිඩ් පැනල් එක ඕපන් කරාම පේනවා අර ක්ලාසික් Grammarly වෙනුවට AI integrate කරපු proofreader, AI detector, humanizer, reader reaction, plagiarism checker, expert review, paraphrase වගේ ෆීචර් ගොඩක් එක්ක Superhuman Go හඳුන්වලා දීලා තියෙනවා කියලා. ඉතින් ඉස්සරහටත් මේ වගේ ප්‍රීමියම් ටූල් ගැන අපේ චැනල් එකෙන් ගේන්න බලාපොරොත්තු වෙන හින්දා මතක ඇතුව චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙනම් අපි බලමු කොහොමද මේ Grammarly වල Pro version එක ෆ්‍රී යූස් කරන්න කියලා. ඔයා ඒකට මුලින්ම කරන්න තියෙන්නේ oxam.com කියන සයිට් එකට ගිහිල්ලා ඔයාගේ ඔක්කොම ඩීටේල්ස් ඇතුළත් කරලා ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරගන්න. ඊට පස්සේ මේ තියෙන sign in button එක ක්ලික් කරලා ඔයාගේ ඊමේල් එකයි පාස්වර්ඩ් එක ඇතුළත් කරලා sign in වෙන්න. ඔයා sign in වුණාට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ඔයාට බලා ගන්න පුළුවන්. ඒකේ වම් අත පැත්තේ තියෙන browse free services වලට ගිහිල්ලා ඒකේ දෙවෙනියට තියෙන click here to activate Grammarly Pro කියන එක ක්ලික් කරලා ඔයා එතන තියෙන ඊමේල් එක කොපි කරගෙන Grammarly ලේ ඔෆිෂියල් වෙබ්සයිට් එකට යන්න. ඊට පස්සේ ඔයා කලින් සයින් ඉන් වෙලා තියෙනවා නම් ඒකෙන් සයින් අවුට් වෙලා අර ඔයා කොපි කරගත්ත ඊමේල් එක සයින් ඉන් ඩිෆරන්ට් ඊමේල් ගිහිල්ලා එතෙන්ට පේස්ට් කරලා කන්ටිනියු දෙන්න. ඊට පස්සේ ඔයා ආපහු අර Oxam site එකට ගිහිල්ලා පාස්වර්ඩ් එක කොපි කරගෙන ආපහු Grammarly website එකට ගිහිල්ලා ඔයාගේ පාස්වර්ඩ් එක පේස්ට් කරලා සයින් ඉන් කියන බටන් එක ඔබන්න. හරි, දැන් ඔයාට බලා ගන්න පුළුවන් ඔයාගේ Grammarly Pro account එක ඇක්ටිවේට් වෙලා තියෙනවා. ඔයා හොඳට මතක තියාගන්න ඕනි මේක ප්‍රයිවට් ඇකවුන්ට් එකක් නෙමෙයි, මේක ෂෙයාර්ඩ් ඇකවුන්ට් එකක්. ඒ හින්දා ඔයා ප්‍රයිවට් දෙයක් මේක ටයිප් කරනවා නම් අනිවාර්යෙන් Google Docs පාවිච්චි කරලා කරන මතක තියාගන්න. ඔයා Grammarly use කරනවා නම් අපිට නැතුවම බැරි එක්ස්ටෙන්ෂන් එකක් තමයි මේ Grammarly ලා එක්ස්ටෙන්ෂන් එක. ඔයාට මේ එක්ස්ටෙන්ෂන් එක දාගන්න ඕනේ නම් යන්න දැම්ම Chrome Web Store එකට. ගිහිල්ලා Grammarly කියලා සර්ච් කරලා එන Grammarly extension එක Add to Chrome කියන බටන් එක ඔබලා ඔයාගේ බ්‍රවුසර් එකට ඉන්ස්ටෝල් කරගන්න. ඒ වගේම තමයි ඔයාට මේක බ්‍රවුසර් එකකින් විතරක් නෙමෙයි, ඔයා ඩෙස්ක්ටොප් ඇප් එක ඩවුන්ලෝඩ් කරලත් මේ ක්‍රෙඩෙන්ෂියල්ම යූස් කරලා ඔයාට Grammarly Pro desktop app එක හරහාත් යූස් කරන්න පුළුවන්. හරි එහෙනම් යාළුවනි, මේ Grammarly ලා අලුතෙන් හඳුන්වා දුන්න Superhuman Go ගැන ඔයාලට තියෙන අත්දැකීම් පහලින් කමෙන්ට් කරන්න. ඉතින් වෙනද වගේම අදත් අපේ චැනල් එකෙන් ඔයා අලුත් දෙයක් ඉගෙන ගත්තා නම් අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා සපෝට් කරන්න අමතක කරන්න එපා..